guys, welcome back to our YouTube channel Omen Creation. ඉතින් කොහොමද අද වලට අදත් මම unbox and review video එකකින් තමයි ආවේ. ඉතින් අද මම unbox කරන්නේ humidifier එකක්. මම මේක ගෙනුවේ ටරස් එකේ. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ දවස්වල මීට කලින් ගිය දවස්වල තිබ්බා ඔෆර් එකක්. ඒකේ අපිට 633 බඩු 3ක් ගෙන්නන්න පුළුවන් 1633ට. ඉතින් මං ඒකෙන් තමා මේ humidifier එක ගත්තේ. ගොඩක් අඩුයි. මං රුපියල් 699ට තමයි මේ humidifier එක ගත්තේ. හරි guys, ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. Let's go. ඉතින් guys, මෙන්න මේක තමයි අපේ අද item එක, humidifier එකක්. ඉතින් අපි මේකේ box එක බැලුවොත් box එකේ මේ විදිහට humidifier කියලා ගහලා තියෙන ඉස්සරහින්, ඒ වගේම humidification quite warm lights කියලා ගහලා තියෙන. ඒ වගේ මේ විදිහට පොඩි ආර්ට් එකක් වගේ එකක් දාලා තියෙනවා humidifier එකේ. ඒ වගේ මේ විදිහට මෙතන අපිට operation details ටිකක් දීලා තියෙනවා. ඒ වගේ මෙහෙම pictures details දීලා තියෙනවා. ඒ විදිහට අපි අනිත් පැත්තේ තියෙනවා. ඒ වගේම අනිත් පැත්තේ බැලුවොත් මේ විදිහට අපිට තියෙනවා පොඩි information ටිකක්. ඒ වගේම මෙහා පැත්තේ බැලුවොත් අපිට තියෙනවා product parameters කියලා information ටිකක්. එන්න එතන අපිට මේ විදිහට තියෙනවා water capacity එක 220 mm සහ spray time එක 5 to 10 hours කියලා. ඉතින් ඒක ගොඩක් වැදගත් ආන්නේ. ස්ප්‍රේ ටයිම් එක 5 to 10 කියන අපිට ගොඩක් වැදගත්. මොකද පැය 5ක් 10ක් අතර කාලයක් ඒක වැඩ කරනවා කියන්නේ අපිට ගොඩක් වැදගත් යාළුවනේ. ඉතින් මේ විදිහට මේකේ පොඩි ඉන්ෆර්මේෂන් ටිකක් දීලා තියෙනවා. ඉතින් box එකේ වටපිටාව ගැන කිව්වොත් ඔහොම තමයි අපිට තියෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව box එක unbox කරමු. ඉතින් guys, box එකේ ඇතුලේ තිබෙන්නේ මෙන්න මෙච්චරයි. මොනවත් නැහැ box එකේ. ඉතින් guys, මෙන්න මේ විදිහට තමයි අපේ humidifier එක තියෙන්නේ. පොලිතින් කවර් එක දාලා. ඉතින් අපේ humidifier එක ඇතුලේ මෙන්න මේ විදිහට හරිම cute පුංචි humidifier එකක් තමයි තියෙන්නේ. ඉතින් guys, මේ humidifier එක ඇතුලේ තියෙන අපිට අපේ charging cable එකයි අපේ user manual එකයි. ඉතින් අපි පැත්තකින් තියාගෙන අපි humidifier එක කතා කරමු. ඉතින් guys, මෙන්න මේ විදිහට තමයි අපේ humidifier එක තියෙන්නේ. හරිම cute look එකක්. ඉතින් මේ විදිහට අපේ humidifier එක බලුවොත් මේ size තමයි. මේකේ වටපිටාව ගැන කතා කරොත් මෙන්න මෙතනින් අපේ RGB lights යනවා. ඒ වගේම මෙන්න මෙතන අපේ power off on button එක තියෙනවා. මෙන්න මෙතනින් අපේ ස්ප්‍රේ වෙන තැන. ඒ වගේම මෙන්න මෙතනින් අපිට charging point එක බලා ගන්න පුළුවන්. ඉතින් තමයි මේකේ වටපිටාව තියෙන්නේ. ඒ වගේම ඇතුළ කිව්වොත් මෙන්න මේ විදිහට තමයි අපිට ඇතුළ තියෙන්නේ. ඉතින් මේක 220 mm capacity එකක් තියෙනවා මේකේ. ඒ වගේම working time එකත් 5 to 10 hours. ඒ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට අපේ ස්පොන්ජ් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, අපි එහෙනම් මේක on කරගෙන බලමු කොයි වගේ තියෙනවද කියලා. ඉතින් guys, අපිට මේකට මේ විදිහට open කරලා වතුර දා ගන්න පුළුවන්. ඉතින් guys, වතුර දාගත්තට පස්සේ අපිට මේක මේ විදිහට close කරලා මේක අපි plug කරගන්න ඕනේ කරන්ට් එකට. ඉතින් කරන්ට් එකට plug කරාට පස්සේ මේ විදිහට red bar දෙකක් පත් වෙනවා. එහෙම වුණාට පස්සේ අපිට මේක on off button එක plug එවුවාම මෙන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පේන ඇති යාළුවනේ, මෙන්න මේකේ මේ විදිහට humidifier එකේ අපේ humidity එනවා. ඉතින් මේ විදිහට තමයි එන්නේ වාෂ්ප. normal වතුර හින්දා සාමාන්‍යයෙන් සීතල ගන්න වාෂ්ප වෙනවා. ඒ වගේම යාළුවනේ, මේක අපි තව පාරක් ක්ලික් කරාම මෙන්න මේ විදිහට ඒක off වෙලා on වෙලා ටිකක් වෙලා වැඩ කරලා ආයෙ off වෙනවා. ඊට පස්සේ ආයෙත් ටිකක් වෙලා off වෙලා ආයෙත් වැඩ කරනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ තියෙන්නේ. මේකේ මෝඩ් දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ විදිහට. ඉතින් guys, මම අද මේ වීඩියෝ එකකින් ගෙනාවේ මෙන්න මේ humidifier එක unbox කරපු හැටි. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක කැපි නම් මාව subscribe කරලා, like කරලා, comment කරලා, share කරලා යන්න. ඉතින් අදට මං එහෙනම් ගිහිල්ලා එන්නම්. bye bye.